හායි කොහොමද ඔයගලන්ට? ඔයගොල්ලෝ හැමෝම හරිම ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. මම ශක්ති. අද මම ඔයගලන්ට ඉන්ට්‍රොඩියුස් කරන්න යන්නේ අපේ Beware Clothing brand එකේ ෆස්ට් කලෙක්ෂන් එක. ඉතින් මේ ෆස්ට් කලෙක්ෂන් එකේ විශේෂත්වය තමයි අපි ඔයගලන්ට ලස්සනම ලස්සන ඔෆර් එකකට තමයි මේ ෆස්ට් කලෙක්ෂන් එක දෙන්න යන්නේ. ඉතින් මේ අයිටම්ස් ඔක්කොම බැංකොක් වලින් ඉම්පෝට් කරපු ලස්සනම ලස්සන, ඒ වගේම තමයි හොඳම ක්වොලිටි එකේ අයිටම්ස්, ඒ වගේම තමයි අපි අපේ ලස්සනම ලස්සන ගර්ල්ස්ලාට, ඒ වගේම තමයි අපේ හැන්ඩ්සම් බොයිස්ලාට, ඒ වගේම තමයි අපේ චබි ලස්සනම ලස්සන ප්ලස් සයිස් ගර්ල්ස්ලාටත් අපි අයිටම්ස් ගොඩාක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අපේ ෆස්ට් කලෙක්ෂන් එක නිසා අපි ඔයගොල්ලන්ට ලස්සනම ලස්සන මේ ඇඳුම් ටික ඔෆර් ප්‍රයිස් එකකට තමා දෙන්න යන්නේ. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මං ප්‍රයිසස් උත් එක්ක ඔයගොල්ලන්ට අපේ කලෙක්ෂන් එක පෙන්නන්නම්. ඉතින් එකතු වෙන්න මාත් එක්ක. ඔයා තාමත් මගේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. අපේ කලෙක්ෂන් එකේ පළවෙනියටම මං ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ අපේ ක්‍රොප් ටොප් කලෙක්ෂන් එක. ඉතින් අපේ ලස්සනම ලස්සන ගර්ල්ස්ලා තමයි මේ කලෙක්ෂන් එක අරගෙන ආවේ. ඉතින් අපේ ක්‍රොප් ටොප් එක මෙන්න මේ ඩිසයින් එකෙන් තමයි එන්නේ. ඒ වගේම තමයි බැක් එකේ ස්මෝක් කරලා තියෙනවා. එතකොට මේක ෆ්‍රී සයිස් එකෙන් එන්නේ. ඒ වගේම කප් එකක් එක්ක තමයි මේ ක්‍රොප් ටොප් එක එන්නේ. අපි මේක ඔෆර් ප්‍රයිස් එකකට දෙනවා 2450ක් තමයි මේ ක්‍රොප් ටොප් එක වෙන්නේ. ඉතින් මේක හොඳම ක්වොලිටි එකේ බැංකොක් වලින් ඉම්පෝට් කරපු අයිටම්ස්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති බැංකොක් අයිටම්ස් ගන්න කෙනෙක් නම් මේ වගේ ප්‍රයිස් එකකට මේ වගේ හොඳ ක්‍රොප් ටොප් එකක් ලංකාවේ කොහෙවත් ඔයගොල්ලන්ට ගන්න නැහැ. ඉතින් Beware brand එකෙන්ම තමයි ඔයගොල්ලන්ට මේ ඔෆර් එකට මේ ක්‍රොප් ටොප් කලෙක්ෂන් එක අරන් එන්නේ. ඉතින් අපි බලමු මොනවද අපි ගාව තියෙන කලර්ස් කියලා. ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන් ඔෆ් වයිට් කලර් එක අපි ගාව තියෙනවා. ඒ වගේම රෙඩ් කලර් එක තියෙනවා. ඒ වගේම තමා ෆ්ලෝරල් ප්‍රින්ට් එකක් තියෙනවා. මේ ෆ්ලෝරල් ප්‍රින්ට් එකේම තව කලර්ස් තිබුණා, ඒක ස්ටොක් ඉවරයි. ඒ වගේම ඔරෙන්ජ් කලර් එක තියෙනවා, ලයිට් ඔරෙන්ජ් එකක් මේක. ඒ වගේම අපි ගාව තියෙන හොට් පින්ක් කලර් එක. ඉතින් මේ කලර්ස් වලින් ඔයාලට ගන්න පුළුවන්. මේ බලන්න මේ ලස්සනම ලස්සන ප්‍රින්ට් එක. ඉතින් මාර ලස්සනයි නේද? ඉතින් මේ ෆ්ලෝරල් කලෙක්ෂන් එක අපි අරගෙන ආවේ අපේ ලස්සනම ලස්සන චබි ගර්ල්ස්ලාට. ඒගොල්ලන් ලස්සනම ලස්සන ෆ්ලෝරල් කලෙක්ෂන් එකක් මං අරගෙන ආවා. ඉතින් අපි ගාව තියෙනවා මෙන්න මේ ඩිසයින් එක. එතකොට මේ ඩිසයින් එක, ඒ වගේම තමා මෙන්න මේ ඩිසයින් එක තියෙනවා. ඉතින් මේක අපි දෙනවා රුපියල් 3000ක ඔෆර් එකකට ඔයගොල්ලන්ට. ඉතින් මේවා ඔක්කොම බැංකොක් වලින් ඉම්පෝට් කරපු හොඳම ක්වොලිටි එකේ හොඳම ෆැබ්‍රික් එකේ අයිටම්ස්. ඉතින් මේ වගේ අයිටම් එකක් ප්ලස් සයිස් ගර්ල්ස්ලාට මේ වගේ ගානකට හම්බ වෙනවා කියන්නේ ලොකුම ලොකු වාසියක්. ඉතින් අදම ඔයාගේ ඕඩර් එක දාන්න මෙන්න මේ WhatsApp number එකට අපිට මැසේජ් කරලා අපේ කැටලොග් එකෙත් ගොඩක් ඩිසයින්ස් තියෙනවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඔයා ආස විදිහේ එකක් ඔයාට තෝරගන්න පුළුවන්. ඉතින් ප්ලස් සයිස් ගර්ල්ස්ලාට තමයි මෙන්න මේ කලෙක්ෂන් එක අපි අරගෙන ආවේ. ප්ලස් සයිස් ගර්ල්ස්ලාගේ ඔෆර් එක තාම ඉවර නෑ. ඉතින් මෙන්න මේ අයිටම් එක බලන්න මේ ප්‍රින්ට් එකේ ලස්සන. ඉතින් මේ අයිටම් දෙකත් ඒගොල්ලන්ගේ කලෙක්ෂන් එකට ඇඩ් වෙන අපේ ඔෆර් එකට. ඉතින් මේ විදිහට ලේස් කරලා තියෙනවා. එතකොට ඒ වගේම ලස්සන ලස්සන ප්‍රින්ට් එකක් යනවා. ඉතින් මේ කොටන් කලෙක්ෂන් එක. මේකත් බැංකොක් වලින් ඉම්පෝට් කරපු අයිටම් එකක්. හොඳම ක්වොලිටි එකේ ෆැබ්‍රික් එකෙන් තමයි තියෙන්නේ. මේක අපි ඔයගොල්ලන්ට දෙනවා 2700ක ඔෆර් එකකට. ඉතින් අදම ඔයාගේ ඕඩර් එක දාන්න. මොකද මේවා ඉක්මනට ඉවර වෙනවා. මේකේ දැන් අපි අයිටම්ස් ගොඩක් ගෙනල්ලා තිබුණා. මේකේ කීපයක් තමයි දැන් ඉතිරි වෙලා තියෙන්නේ. මොකද ගොඩක් අය මේ අයිටම් එක ගත්තා. මොකද මේකේ ෆැබ්‍රික් එකත් ගොඩක් ඇඟට හරිම කම්ෆර්ටබල්. ඉතින් ඔයාගේ ඕඩර් එක දාන්න මෙන්න මේ කලෙක්ෂන් එකත් ඉන්ක්ලූඩ් වෙනවා. 2700ක ප්‍රයිස් එකකට තමයි ඔෆර් එක යන්නේ. ඉතින් අපි අපේ හැන්ඩ්සම් බොයිස්ලාටත් කලෙක්ෂන් එකක් අරගෙන ආවා. අපි ඒගොල්ලන්වත් අමතක කළේ නෑ. ඉතින් ඒගොල්ලන්ට ලස්සනම ලස්සන කලෙක්ෂන් එකක් හොඳ ප්‍රයිස් එකකට අරන් ආවා. ඉතින් මේ තියෙන්නේ අපේ කලෙක්ෂන් එක. බලන්න මේ ෆැබ්‍රික් එක. මෙන්න මේ ඩිසයින් එකේ ෆැබ්‍රික් එක තමයි මේ කලෙක්ෂන් එකේ යන්නේ. ඉතින් අපි ගාව තියෙනවා කලර්ස් වයිට් එක තියෙනවා. මේක කැෂුවල් ෂර්ට් එකක්. ඉතින් ඔයා හැමදාම ටී-ෂර්ට් අඳින කෙනෙක් නම් ඕගොල්ලන්ට මේ කැෂුවල් ෂර්ට් එක ඇඳලා බලන්න මාරම කම්ෆර්ටබල්. මේවා ඔරිජිනලි අපි බැංකොක් වලින් ඉම්පෝට් කරපු අයිටම්ස්. ඒ වගේම තමයි හොඳම ක්වොලිටි එකේ අයිටම්ස්. ඉතින් ඕගොල්ලන්ට මේ වගේ ෂර්ට් එකක් මේ වගේ ප්‍රයිස් එකකට කොහෙන්වත් ගන්න හම්බෙන්නේ නෑ. අපි මේක දෙනවා ඔයගොල්ලන්ට 3300කට. ඉතින් මේක තමයි අපි ගාව තියෙන කලෙක්ෂන් එක. වයිට් එක තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට තියෙනවා මෙන්න මේ ඩිසයින් එකේ නේවි කලර් එකේ වයිට් එකේ ස්ට්‍රයිප්ස් කියපු ඩිසයින් එක තියෙනවා. ඉතින් මේක කැමති කෙනෙක් මේක ගන්න පුළුවන්. ඉතින් අපි ගාව තියෙනවා කලෙක්ෂන් එකේ අයිටම්ස් ගොඩක්. මේ කලර්ස් තුනෙන් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් අපෙන් ඕඩර් කරන්න. ඉතින් මේ බ්ලැක් එක තියෙනවා. ඉතින් මේ ඩිසයින් තුනෙන් තමයි ඔයගොල්ලන්ට කැෂුවල් ෂර්ට් එක ගන්න පුළුවන්. ඉතින් අපි මේක 3300ක ඔෆර් ප්‍රයිස් එකකට දෙනවා. ඉතින් මෙච්චර හොඳ ක්වොලිටි එකේ බැංකොක් වලින් ඉම්පෝට් කරපු මේ වගේ අයිටම් එකක් බොයි කෙනෙක්ට 3300කට ලංකාවේ කිසිම ෂොප් එකකින් ගන්න බෑ. අපි මේ බීවෙයා බ්‍රෑන්ඩ් එකේ ඕපනින් එක වෙනුවෙන් තමා දෙන්නේ. ඉතින් අදම මෙන්න මේ WhatsApp number එකට ගිහිල්ලා ඕඩර් එක දාන්න. ඒ වගේම තමයි අපි බොයිස්ලාට ගෙනාවා 2200ක ඔෆර් ප්‍රයිස් එකකට බැංකොක් වලින් ඉම්පෝට් කරපු හොඳම ක්වොලිටි එකේ ටී-ෂර්ට්ස් කලෙක්ෂන් එක. ඉතින් මේකේ විශේෂත්වය තමයි මේකේ ගොඩක් ප්‍රින්ටඩ් යන්නේ නෑ. අපිට ඩීසන්ට් විදිහට අඳින්න පුළුවන්. මේක ඇසිඩ් වොෂ් එකෙන් තමයි මේ ටී-ෂර්ට් එක යන්නේ. අපි ගාව තියෙනවා මෙන්න මේ කලර් එක තියෙනවා. ඒ වගේම මේ කලර් එක තියෙනවා. ඉතින් මේක අපි දෙනවා ඔයගොල්ලන්ට 2200ක ඔෆර් ප්‍රයිස් එකකට. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ ඇසිඩ් වොෂ් එකෙන් ඩීසන්ට් විදිහට අඳින්න කැමති කෙනෙක් නම් ඇසිඩ් වොෂ් එකේ ෂර්ට් එකක් ඔයගොල්ලන් ටී-ෂර්ට් එකක් ගන්න පුළුවන්. අන්න ඒ කලර් දෙක තමයි අපි ගාව තියෙන්නේ. ඒ වගේම තමයි අපි ගාව තියෙනවා මාර යුනික් ඔයගොල්ලෝ ආස කරන ස්කිනර් එකක් මේ බොයිස්ලාට. ඉතින් අපි ගාව මේ කලර් එක විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. අපිට මේකේ කලර්ස් තිබුණා. ඉතින් ඒවා ස්ටොක් ඉවර වුණා අපි ගාව තිබ්බ කලෙක්ෂන් එකේ. අපි ඔන්ලයින් සෙල් කරන්න කලින් අපි මේක සෙල් කරා. ඉතින් අපේ ස්ටොක් ඉවර වුණා. මෙන්න මේ කලර් එකෙන් අපි ගාව අයිටම්ස් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මාර යුනික් විදිහට අඳින්න කැමති කෙනෙක් නම්, ඩීසන්ට් විදිහට අඳින්න කැමති කෙනෙක් නම් ඔයගොල්ලන්ට ඒ ටී-ෂර්ට්ස් ඒ වගේම ස්කිනර්ස් ගන්න පුළුවන්. ඉතින් මේක අපි දෙනවා 1500ක ඔෆර් ප්‍රයිස් එකකට. ඉතින් අපේ කැටලොග් එකත් ගිහලා චෙක් කරන්න. අයිටම්ස් ගොඩක් තියෙනවා ඔයගොල්ලන්ට බලන්න. ඉතින් මේක තමයි අපේ WhatsApp number එක. ඉතින් මේක චෙක් කළොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොනවද අපි ගාව තියෙන අයිටම්ස් කියලා. ඉතින් මුලින්මත් මං ඔයගොල්ලන්ට කිව්වා වගේ අපේ බීවෙයා බ්‍රෑන්ඩ් එකේ ෆස්ට් කලෙක්ෂන් එක අපි ඔයගොල්ලන්ට ඔෆර් ප්‍රයිස් එකකට දෙනවා. ඉතින් මේ ඕපනින් එක වෙනුවෙන්. ඉතින් මේ අයිටම්ස් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මෙන්න මේ WhatsApp number එකට මැසේජ් කළොත්. ඒ වගේම තමයි අපේ කැටලොග් එකත් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඉතින් මුලින්ම කිව්වා වගේ මේ ඔක්කොම බැංකොක් වලින් ඉම්පෝට් කරපු හොඳම ක්වොලිටි එකේ අයිටම්ස්. ඉතින් හොඳම ෆැබ්‍රික් එකෙන් කරපු කම්ෆර්ටබල් ෆැබ්‍රික් වලින් කරපු ලස්සනම ලස්සන අයිටම්ස් තමයි ඔයගොල්ලන්ට අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපේ අයිටම්ස් අරගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලන්ට මේ WhatsApp number එකට මැසේජ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මං හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ එක ෂෙයා කරලා ලයික් කරලා කමෙන්ට් කරලා මට සපෝට් එකක් දෙයි කියලා. මේ බිස්නස් එක අපි ග්‍රෝ කරගන්න. ඉතින් අපේ බිස්නස් එකේ ඉස්සරහට තවත් වීඩියෝස් වලින් මං ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. ඒ වගේම තමයි අපේ ඊළඟට එන අයිටම්ස් මොනවද කියලාත් මං ඔයගොල්ලන්ට ඉන්ට්‍රොඩියුස් කරන්නම්. ඉතින් එතකන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම තමයි මගේ මේ ක්ලෝතින් කලෙක්ෂන් එකට පොඩි සපෝට් එකක් මට දෙන්න. මේ වීඩියෝ එක ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. ඒ වගේම තමා මෙන්න මේ WhatsApp number එකට මැසේජ් කරලා ඔයගොල්ලෝ ආස අයිටම්ස් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් අපෙන් ඒවා මිලදී ගන්න..